රසවින්දනාත්මක පද්‍ය පන්තියකට ගෙන යන්න. ඉතින් අද දවසේදී මම කතා කරන මාතෘකාව ළමයි මෙවර අප සුසස් පෙළ දරුවන්ට වැදගත් වෙන කාව්‍ය පන්තියකට තමයි මම අද දවසේදී යොමු වන සූදානම් වන්නේ. ඔවුන්ට නියමිත නූතන පද්‍ය සංග්‍රහයේ එන පද්‍ය පන්තියක් රසවින්දනය කරන්න තමයි මම දැන් සූදානම් වෙන්නේ. ඉතින් අද දවසේදී මම කතා කරන්නේ නූතන පද්‍ය සංග්‍රහයේ එන රන්පෙටියක කඳුළු යන අපූර්ව පද්‍ය පන්තිය පිළිබඳ රසවින්දනයක් ඉදිරිපත් කරන්න මම හිතුවා. ඉතින් අපේ දරුවන්ට මම හිතනවා ප්‍රයෝජනයක් වේවි කියලා මේ පවතින තත්ත්වයේ හමුවේ නිවසේ සිට අධ්‍යාපන කටයුතු කිරීමට මේ පද්‍ය පන්තිය විචාරය කිරීමත් මම හිතනවා අපේ දරුවන්ට ප්‍රයෝජනයක් වේවි කියලා. ඉතින් දරුවනේ අද දවසේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ රන්තැටියක කඳුළු පද්‍ය පන්තිය පිළිබඳ. ඉතින් රන්තැටියක කඳුළු පද්‍ය පන්තියට අවධානය යොමු කරනකොට විශේෂයෙන්ම මේ රන්තැටියක කඳුළු පද්‍ය පන්තිය නිර්මාණය කරන ලැබූ කවිය ගැන අපි අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. කවුද මේ කවියා? දයාසේන ගුණසිංහ කවියා නේද? එතකොට දයාසේන ගුණසිංහ ගැන කතා කරනකොට දයාසේන ගුණසිංහ නූතන කවිය නියෝජනය කරපු ඉතාමත් ප්‍රබල ගණයලා සැලකිය හැකි කවියෙක් විදියට අපිට හඳුනා ගන්න පුළුවන්. ඔහුගේ මේ පද්‍ය නිර්මාණයට ගැන කතා කරනකොට විශේෂයෙන්ම හොඳම කාව්‍ය සංග්‍රහයට හිමි රාජ්‍ය සම්මානයක් මෙම රන්තැටිය කඳුළු පද්‍ය පන්තියට හිමිවීම තුලින්ද අපිට නිරූපණය වෙන්නේ අපිට පැහැදිලි වන්නේ කවියා තුල තිබුණු මේ සහජ හැකියාව නේද? එතකොට විශේෂයෙන්ම දයාසේන ගුණසිංහ ගැන අපි කතා කරනකොට තමයි මේ දයාසේන ගුණසිංහට තිබුණ සුවිශේෂී හැකියාවක්. මොකක්ද මේ සුවිශේෂී හැකියාවනේ? අනිකුත් කවීන්ට වඩා ඔහුට තිබුණු සුවිශේෂී හැකියාව තමයි යම්කිසි ප්‍රස්තුතයක් කාව්‍යමය අත්දැකීමකට පත්කිරීමට ඔහු තුල තිබුණු සහජ හැකියාව, සහජ කුසලතාවේ විශිෂ්ට ගණයලා සලකන්න පුළුවන්. ඒකට හොඳම උදාහරණයක් තමයි මේ රන්තැටියක කඳුළු යන පද්‍ය පන්තිය. එතකොට ඔහුගේ නිර්මාණ තුළ විශේෂයෙන්ම අපිට ගැප්වන්නේ විශේෂයෙන් පෙනී යන්නේ ඔහු තුළ කොතරම් නිර්මාණශීලී හැකියාවක් තිබුණේද යන්න. ඉතින් අද දවසේදී මම කතා කරන්නේ රන්තැටියක කඳුළු පද්‍ය පන්තිය පිළිබඳ. එතකොට මෙම පද්‍ය පන්තියට පසුබිම වෙලා තියෙන කතා පුවත වෙලා තියෙන්නේ හරිම සංවේදී අවස්ථාවක්. ඒ සංවේදී අවස්ථාව සිසු වටපිටාවක් මවාපාමින් කවියා ඒ අදාළ ප්‍රස්තුතයට අවතීර්ණ වෙන ආකාරය පද්‍ය නිර්මාණය අධ්‍යයනය කිරීමේදී අපට විශේෂයෙන් පෙනී යනවා. එතකොට මේ පද්‍ය නිර්මාණයට කවියා ප්‍රස්තුතය කරගන්නේ මොකද්ද? තාම සංවේදී මාතෘකාවක් නේද? මොකද්ද මේ තාම සංවේදී මාතෘකාව? තමාගේ දයාබර සිඟිති දියණිය ගේ මරණය නිසා පියකු තුල ඇතිවන ශෝකී ස්වභාවය නේද? පියකු තුල ඇතිවන කම්පාව, පියකු තුල ඇතිවන මේ දුකත් සමග ඔහුගේ සිතේ ඇතිවන දායක ස්නේහය ඉස්මතු කරන පද්‍ය පන්තියක් විදියට අපිට මේ පද්‍ය පන්තිය හඳුනා ගන්න පුළුවන්. මම දැන් පද්‍ය පන්තියට යොමු වෙනවා. මේ පද්‍ය පන්තියට රචකයා එළඹෙන්නේ, රචකයා ප්‍රවිෂ්ඨ වන්නේ විශේෂයෙන්ම මේ ශෝකාකුළු පරිසරයක් මවාපාමින්. අපේ චිත්‍රරූපයට මැවෙන ආකාරයට ඉතාම ශෝකාකුළු පරිසරයක් මවාපාමින් තමයි කවියා මේ පද්‍ය නිර්මාණයට ප්‍රවිෂ්ඨ වෙන්නේ. මොකද මේ සිදුවීමනේ තමන්ගේ පුංචි සුරතල් දියණිය ඉපදෙනකොටම මිය ගිහිල්ලා නේද? එතකොට මෙලොව එළිය දකින්නවත් වාසනාව නැති වරම් නොලබන මේ තමන්ගේ සිඟිති දියණිය නිසා, දියණියගේ මරණය නිසා මේ පියකු සන්තානයේ ඇතිවන ධාරක ප්‍රේමය මුසු කනගාටුදායක ස්වභාවය ඉස්මතු කරන පද්‍ය නිර්මාණයක් විදියට අපිට රන්තැටියක කඳුළු පද්‍ය පන්තිය හඳුනා ගන්න පුළුවන්. පියකු තාත්තගෙනකු තමන්ගේ දූ සිඟිත්තට කොතරම් ආදරේද, දුවෙකු හෝ වේවා පුතෙකු හෝ වේවා පියකු තුල ඇතිවන ආදරය සෙනෙහස අපිට වචනයෙන් නිම කරන්න බෑ ළමයි. ඉතින් මේ පියාටත් ඒ විදියට සිහිනයක් තියෙන්නේ නැති තමන්ගේ දරුවා වෙනුවෙන් දරුවා මෙලවට එළිය දකින්න තමන්ගේ මේ බිරිඳ හා සමානවම මේ අම්මා හා සමානවම තමන්ගේ පියත් නේද මාස ගණනාවක් තිස්සේ සිහින දකින්න නැති බලාපොරොත්තු ගොඩක් තියෙන්නේ නැති. නමුත් ඒ අද සියලු බලාපොරොත්තු මේ ඇස් දෙක ඉස්සරහාම නැති වෙලා ගිහිල්ලා නේද? තමන්ගේ කිරි කැටියාගේ තමන්ගේ ආදරණීය සුරතල් දියණිය මෙලොවට ඉපදෙන්නේ කොහොමද ළමයි? මෙලොව එළිය දකින්නේ
මරණයත් වැළඳගෙන අන්නේ අපූර්ව සංවේදී පුවත ප්‍රතියමාන කරන අපූර්ව නිර්මාණයක් විදියට අපිට රන්තැටියක කඳුළු පද්‍ය පන්තියේ හඳුනා ගන්න පුළුවන්. මම පද්‍ය පන්තියට එළඹෙනවා. කවියා මෙහෙම තමයි පද්‍ය පන්තියට රචනෙට එළඹෙන්නේ. මා පමණි ඔබ කැටුවාවේ මවද යමි දියණියනි මොහොතකින් සඳ ඒවි තනියට රන් තැටිය පුරවා කඳුලි ආ මොකද මේ කියන්නේ මා පමණි ඔබ කැටුව ආවේ මමද යමි දියණියනි මොහොතකින් සඳ ඒවි තනියට රන් තැටිය පුරවා කඳුලි නේද මේ භාවමය ස්වභාවය මේ මතු කරන මේ මොහොතේදී Tamanගේ මේ මොහොතේදී තාත්තගේ හිතේ ඇතිවෙන භාවමය ස්වභාවය මතු කරන අපූර්වට එතකොට මේ දුවගේ මරණය සිතුණු මොහොතේ මේ දුවණිය දියණිය සමග කවුරු ආවයි කියලාද කියන්නේ නේ මා පමණි මේ පියා විතරයි ආවේ කියලා කියනා නේද මා පමණි ඔබ කැටුව ආවේ මමද යමි දියණියකි මොහොතකින් සඳ ඒවි තනියට එතකොට මේ දුවගේ අවමගුල් සිදු කරන මොහොත මේ කුමන මොහොතක් වෙන්න පුළුවන්ද ළමයි මේ මොහොත සන්ධ්‍යා භාගයක් නේද සවස් යාමයක් නේ ඒක තමයි මේ කියන්නේ මොහොතකින් තව සුළු මොහොතකින් ඔබේ තනියට සඳ ඒවි නේද දියණියට කියනවා දියණියනි ඔබේ තනියට තව සුළු මොහොතකින් සඳ ඒවි කියලා නේද සඳ එන්නේ නිකන්ද නෑ සඳ එන්නේ රන් තැටිය පුරවාගෙන කඳුළු වරගෙන කියලා කියනවා නේද එතකොට මෙතන ස්වර්ණ වාචනය කරන සු කඳුළු එතකොට මේ ළමයින්ට බොහොම සමීපයිනේ ළමයි හඳ නේද පුංචි දරුවෝ හරීම ආදරේ හඳට නේද अरे पुंच काले हांदी රන් තැටිය පුරවා කඳුලි නේද අපි ඊළඟට දෙවනි ඊළඟ පද්‍ය පන්තියට යනවා මිතික් ලුව නිවසුව මියුරු නැලවිලි ගී ලයිට කැටි කොට නිදයි ඔබේ මව අවදිව නැසෙල්ලෙන් බිහින වූ හෙට දවස ඇයනොදත් රහස දැන කාලේ ගැබ තුලෙහි ඉකි බිඳි කම්පාව මොකද මේ කියන්නේ එතකොට මේ දියණිය මිය යන්නේ දරු ප්‍රසූතියේදී නේද ළමයි. එතකොට මේ දියණිය මිය යන්නේ දරු ප්‍රසූතියේදී. එතකොට මෙහිදී කවිය අවධානය කරන මේ තාත්තට මේ පියාට සංతాප දෙකක් තියෙන දුක් දෙකක් තියෙන මොකද්ද? ඈ තාම මේ සුරතල් දියණිය මිය ගියා කියලා Tamanගේ ආදරණීය බිරිඳ දන්නේ නැහැ නේද? එතකොට මේ බිරිඳ දරු ප්‍රසූතියේදී තාමත් මේ आरोग्य ශාලාවක වෙන්න පුළුවන් නේද? එතකොට තාමත් දන්නේ නැහැ තමන්ගේ සුරතල් දියණිය තමන්ගේ වස්තුව මෙලොව හැර දාලා ගිහිල්ලා කියලා. එතකොට තාම අම්මා දන්නේ නැහැ. එතකොට අම්මා දැනගත්තාම අම්මව සංසන්න තියනවා නේද? එතකොට මේ තාත්තා කෙනෙක් නේ තමන්ගේ සුරතල් දරුවා මේ වන විට මෙලොව හැර දාලා ගිහිල්ලා මේ කම්පා දෙකම මේ පියාගේ සිතේ තියනවා නේද? ඒක විශේෂයෙන්ම ව්‍යංගවත්වත් කරන පද්‍ය පන්තියක් විදියටත් මේ අපිට මේ පද්‍ය නිර්මාණය හඳුනා ගන්න පුළුවන් නේද ඒක තමයි මේ කියන්නේ මෙතික් ලෝණුවැසු මියුරු නැලවිලිගි ලයිට කැටි කොට නිදයි ඔබේ මව එතකොට අම්මා කෙනෙක් කොච්චර ආදරයක් තියනවද තමන්ගේ දරුවා වෙනුවට නේද මාස 9ක් පුරාවට සියලු දුක් විඳිමින් නේද තමන්ගේ දරුවාගේ මුහුණ දකීමේ ආශාවෙන් තමයි අම්මා මේ කාලය ගෙවා ගන්නෙ නේද එතකොට අම්මට තමන්ගේ මුළු වස්තුවම තමයි මේ දරුවා නේද එතකොට අම්මගේ හිතේ සිතුවිල්ලක් තියෙන්නේ නැති අම්මගේ හිතේ බලාපොරොත්තු තියෙන්නේ නැති මගේ මේ දරුවා ගැන නේද මගේ මේ දරුවාගේ හිත අනාගතය ගැන නේද මේ දේවල් ගැන අම්මගේ හිතේ බලාපොරොත්තු තියෙනවා නේද එතකොට අම්මා මේ නිදන්නේ අම්මා මේ තාම ආවදි වෙලා නැහැ කියලා කියනවා නේද එතකොට මේ අම්මා තාම මෙතෙක් ලෝ නොයසුවම මියුරු නැලවිලි ගිනේ තාම්මගේ හිතේ තියෙන්නේ නැති නේද තමන්ගේ දරුවා නැලවිලි ගී කියමින් නලවන්න නේද ඒක තමයි මේ කියන්නේ මෙතෙක් ලෝ නොයසුම මියුරු නැලවිලිගි ලයිට කැටි කොට නිදයි ඔබේ මව අම්මා මේ සියලු මියුරු නැලවිලිගි ලයිට කැටි කොට තමයි නිදාගන්නේ නේද මේ නිදාගෙන ඉන්නේ තාම දන්නේ නැහැ තමන්ගේ සුරතල් දියණිය තමනුත් දාලා මෙලව හැරලාලා ගිහිල්ලා කියලා නේද එතකොට මේ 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 කවි පෙළියෙන් අපිට ගන්න පුළුවන් 1000ක් ප්‍රාර්ථනා නිරූපණය කරනවා නේද මේ මවගේ සිතේ තියෙන මවගේ තියෙන මේ 1000ක්
ප්‍රාර්ථනා නිරූපණය කරනවා. එතකොට මේ පදි පන්තියට අවධානය යොමු කරනකොට මේ පදි පන්තිය රචනා කරන්නේ මේ දයාසේන ගුණසිංහ උත්තම පුරුෂ දෘෂ්ටි කෝණය නේද? ඔහුගේ තියෙන තව සුවිශේෂී හැකියාවක් තමයි මෙහි ප්‍රධාන කතිකය තමයි ළමයි මේ පියා නේද? එතකොට මේ දරුවාගේ පියා. නමුත් ඒත් එක්කම මේ මවගේ චරිතයත් නිරූපණය කරන අපූර්ව මේ පද්‍ය නිර්මාණයේ මේ කවි පෙළෙන් අපිට ගන්න පුළුවන්. ඒත් එක්කම මේ කවි පෙළේ මෙන්න මේ වදන්නට යමු. අවදිවන එසිපියේ බිඳී සුන්වන ලෝක බිහින වූ හෙට දවස ඇයනුදත් රහස දෙන කාලී ගැබතුලෙහි ඉකි බිඳී කම්පාව. එතකොට මේහි අවදිවන ඇසිල්ලේ බිඳී සුන්වන ලෝක බිහින වූ හෙට දවස. මෙන්න මේකෙන් අපිට වෙන වියංග වාර්තාවක් වදන් නේද? එතකන අනාගතය පිළිබඳව අපේක්ෂාවන් නේද? එතකොට මේ අම්මගේ හිතේ තිබ්බේ අනාගතය පිළිබඳ අපේක්ෂාවන් වියංග වාර්තාවක් වත් කරන මා මේ පද්‍ය පන්තියනේ මේ පැදි පෙළින් නේද? ඒක තමයි මේ කියන්නේ. දැන් අම්මා දැන් නිදාගෙන ඉන්නේ නේ. අම්මා තව සුළු මොහොතකින් ඇසිපියේ ඇහැරෙනවා නේද? ඇහැරුණාම අම්මා කවුද හොයන්නේ? තමන්ගේ ආදරණීය දරුවවනේ දරුසිඟිත්තව සොයන්නේ. අන්නේ එතකොට මේ සංගවාගෙන තියෙන රහස එලි කරන්න සිදු වෙනවා නේද? අම්මට යථාර්ථේ වැටහෙනවා නේද? ඒක තමයි මේ කියන්නේ. අවදිවනේ ඇසිපියෙන් බිඳි සුන්වන ලෝක බිහිනෝ හිට දවස ඇයනු දත් රහස දෙන කාලයේ ගැබතුලින් ඉකි බිඳි කම්පාවනේ. බලන්න මේකෙන් කවිය කොච්චර ලස්සනට මේ භාෂාව හසුරවලා තියනවාද කියලා නේද? එතකොට මේ අම්මගේ හිතේ සමහරට මේ ජීවිත කාලේ පුරාවට මේ කම්පාව තියෙවි. තමන්ගේ දරුවා මෙලෝ හැර යාමේ ඒ කම්පාව නේද? එතකොට ඒක තමයි කියන්නේ තව සුළු මොහොතකින් අම්මා දැනගන්නවා තමන්ගේ දියණිය මෙලෝ හැර දාලා ගිහිල්ලා කියලා නේද? එතකොට ඇය මේ වෙනතෙක් දන්නේ නැති මේ රහස මේ තව සුළු මොහොතකින් දැනගන්නවා නේද? අපි ඊළඟ පද්‍ය පන්තියට යමු. දස එකඩ මසක් ඈරෙහි සෙනෙහසේ නිදානිය විස්පූණු තුලට ඌ බහිරවයන් නුහුරු බස් තෙපලමින් වටවිමින් අඳුනියේ පැහැර සංග වෙන අතර බලා සිටියමි කොනක ගොළු වෙමින් අසරණව. කවුද මේ කතා කරන්නේ? ආදරණීය පියා නේද? පියා මේ කතා කරන්නේ. එතකොට මේ දරු ප්‍රසූතියේදී දරුවා මෙලොවට එලි බිහි කිරීම සඳහා වෛද්‍යවරුන් දක්වන උනන්දුව. එතකොට මේ වෛද්‍යවරුන් යොදන ක්‍රමවේදය පිළිබඳ මේ තාත්තගේ හිතේ ඇතිවන පිළිකුල් සහගත බව තමයි මේ පැදිපෙලින් නිරූපණය කරන්නේ නේද? මේ ක්‍රමවේදය පිළිබඳ තාත්තගේ හිතේ තිබුණු අප්‍රසන්න බවනේ. ඒක තමයි මේ කියන්නේ. එතකොට මේ අම්මා මාස 10ක් පුරාවටම මේ ආදරයෙන් රැකපු මේ ආදරණීය නිදානිය තමයි මේ කුසියේ ඉන්නේ. කවුද මේ කුසියේ හිටියේ? ආදරණීය මේ දරුව සිඟිත්තනේ. එතකොට මවකට හා පියෙකුට නිදානියක් තමයි තමන්ගේ දරුව. මේ ලෝකේ වටිනාම නිදානිය තමයි තමන්ගේ දරුව. මුළු ජීවිත කාලේ පුරාම සියලු කැප කිරීම කරන්නේ නේද? ජීවත් වන්නේ දරුවාගේ හිට ලෝකේ ඒ හිට අනාගතේ ලස්සන කරන්න තමයි අම්මයි තාත්තේ හැමදාම සිහින දකින්න. ඔබේ අම්මයි තාත්තත් එහෙමයි, මගේ අම්මයි තාත්තත් එහෙමයි නේද? එතකොට දරුවෙක් තමයි මේ අම්මටයි තාත්තටයි තියෙන ලොකුම නිදානිය නේද? එතකොට මේ අම්මටත් තියෙන නිදානිය තමයි මේ පුංචි දියණිය නේද? එතකොට කියනවා මේ මොහොතේදී මේ වෙස් මුහුණු තුලට වූ බහිරවයන්. කවුද මේ වෙස් මුහුණු තුලට වූ බහිරවයන් කියලා මේ නිරූපණය කරන්න උත්සාහ ගත්තේ කවිය? මේ වෛද්‍යවරුන් නේද? එතකොට වෛද්‍යවරුන් දැන් දරු ප්‍රසූතිය සිදු කරනකොට එහේ මුහුණු ආවරණය කරලා නේද? අරට වෙස් මුහුණක් පැනදගෙන වගේ තමයිනේ. ඒක තමයි මේ සංකේතවත් කරන්නේ. වෙස් මුහුණු තුලට වූ බහිරවයන් නුහුරු බස් තෙපලමින්. මේ තාතට තේරෙන්නේ නැහැ මේ මොකද මෙතන වෙන්නේ කියලා. නේ වටවෙමින් අඳුනියෙන් නේ මේ අඳුනියෙන් වටවෙමින් අඳුනියෙන් පැහැර සංග වෙන අතර මේ තාත්තා මේ රෝහලේ පැත්තකට වෙලා බලාගෙන හිට මේ වෙන්නේ මොකක්ද කියලා නේද? බලා සිටියේ මි කොනක ගොළු වෙමින් අසරණවනි. තමන්ගේ බිරිඳ තමන්ගේ දරුවා බිහි කරන්න දරන වැයම මේ තාත්තා පස්සක ඉඳගෙන බලාගෙන හිටියනේ. ඒ මොහොතේදී ඒ සිදු වූ දෙයට ඇති වුණු මේ අප්‍රසන්න භාවය තමයි මේ තාත්තා කියන්නේ නේද? අපි ඊළඟ පද්‍ය නිර්මාණයේ එන ඊළඟ වදන් කීපයට යමු. සෙමින් තව සෙමින් පස් පිඬලි පෙරලන්න මවකී ඇකේහි පහස නොදත් සිඟිති නොදත් දැරියකි සිඟිති. සෙමින් තව සෙමින් පස් පිඬලි පෙරලන්න මවකී ඇකේහි පහස නොදත් දැරියක සිඟිති. අන්න බලන්න එතනදි මේ රිද්මය නේ කවිය මේ රිද්මය බලන්න මේ
රචනා ක්‍රමෙන් තියෙන සෙමින් තව සෙමින් පස්පිඬිලි පෙරලා මේ මොහොතේ තමන්ගේ මේ දරුවාගේ අවමගුල් දිනයේදී මේ තම දරුවාගේ තියෙන මේ මවගේ ඇකෙහි මේ දරුවා එතකොට අම්මගේ ඇකෙහි උණුසුමවත් අම්මගේ ඇකෙහි තියෙන උණුසුමවක්වත් දැනෙන්න ලැබුණේ නැහැ මේ දරුවට. ඇයි මේ දරුවා ඉපදෙනකොටම මේ මරණය වැළඳගෙන ආවේ නේද? ඒක තමයි මේ කියන්නේ. තාත්තට මේ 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 පදපෙලෙන් නිරූපණය වෙනවා. තාත්තා පුච්චර නම් මේ දරුවට ආදරය කරන මේ සෘත දියණියට ආදරය කළාද කියනවා මෙහෙම. මවගේ ඇකේ පහසනුලද සිඟිති දැරිය කිමේ තාම කියලා කියනවා මේ තමන්ගේ දුවට කියන්නේ නේ. මේ දුව ගැන තමයි මේ කියන්නේ නේ. මවගේ ඇකේ පහසනුලද සිඟිති දැරිය කි. අන්න ඒ නිසා තව සෙමින් මේ පස් පිඬලි පෙරලන්න කියලා තාත්තා කියනවා නේද? එතකොට මේ පද්‍ය නිර්මාණයට අවධානය යොමු කරනකොට ළමයි විශේෂයෙන්ම මේ පද්‍ය නිර්මාණයට අවධානය යොමු කරනකොට අපිට පෙනී යනවා මේ මොහොතේදී නේ මේ සිදුවන වටපිටාව නේද මේ තාත්තගේ තීතේ තියෙන සිතුවිලි තාත්තට කොච්චරනම් දුකක් දැනෙනවද නේද? එක පැත්තකින් තමන්ගේ ආදරණීය බිරිඳනේ, එක පැත්තකින් තව සුළු මොහොතකින් බිරිඳගේ ස්වභාවය තාත්තට මැවි පෙනෙනෝනේ. තමන්ගේ බිරිඳ කෙසේද මන් සනසන්නේ? සමහර විට මුළු ජීවිත කාලය පුරාවට මේ දරුවා නැති අඩුව අම්මගේ තාත්තගේ දෙන්නට දැනෙවිනි, අනිවාර්යයෙන්ම දැනෙවි. එතකොට තාත්තා කල්පනා කරනවා තමන්ගේ ආදරණීය දියණියත් මේ දියණියගේ වියෝවය සමගින් තමන්ගේ ආදරණීය බිරිඳගේ බිරිඳ සැනසීමත් කෙසේ සනසන්නද කියලිවල තාත්තා කල්පනා කරමින් ඒ තාත්තගේ සිතේ මතුවෙන චිත්ත ස්වභාවයක් විදියට තමයි දයසෙන ගුණසේනයන් මේ පද්‍ය නිර්මාණය කරලා තියෙන. අපි ඊළඟ පැදි පෙළට යමු. කිරිගරුඩ කොත් හෙලෙන අඳුරු සෙවණැලි අතර නුහුරු නුපුරුදු ලෝක සැතපෙන්නේ දියණියනි. මොහොතකින් සඳෙහිවි තනියට රන්තැටිය පුරවා කඳුලි. මොකද්ද මේ කියන්නේ? මේ දැන් මේ තමන්ගේ දියණියට කියන්නේ නේද? කිරිගරුඩ කොත්හෙලෙන අඳුරු සෙවණැලි අතර නුහුරු නුපුරුදු ලොවක. මෙතකොට මේ දරුවාට කියන නුහුරු නුපුරුදු ලොවක තමයි සැතපෙන වෙන්නේ මගේ ආදරණීය දියණියනි, ආදරණීය දුවේ නුඹට. ඒත් නුඹ දුක් වෙන්න එපා. තව මොහොතකින් නුඹේ තනියට කෙනෙක් එනවා. කවුරු එනවා කියලාද කියන්නේ? තව මොහොතකින් නුඹේ තනියට එනවා සඳ නේද? හැබැයි මේ සඳ එන්නේ මේ සඳ රන් තැටියක් වගේ මේ සඳ එන්නේ හඳ එන්නේ රන් තැටියක් වගේ හඳ එන්නේ ඇස්තික පුරාම කඳුලින් නේද? ඒක තමයි මේක රන් තැටියම් පුරවාගෙන කඳුලින් තමයි කඳත් එතකොට මේ හඳත් අඬනවායි කියලා කියනවා මේ පුංචි දුයනියනි නුඹේ වියෝව නිසා කියලා තමයි දයසෙන් ගුණසේනයන් මේ පද්‍ය නිර්මාණය අපූර්වට රචනා කරන්නේ. විශේෂයෙන් මේ පද්‍ය නිර්මාණයට අපි අවධානය යොමු කරුණි තම සරල භාෂාවක් යොදාගෙන තියෙන උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් තමයි පද්‍ය නිර්මාණයට එළඹලා තියෙන්නේ. එතකොටදී මෙහිදී චිත්‍ර රූප මැවෙන ආකාරයට බස හසුරවලා තියෙන. එතකොට මේ කනගාටුදායක ස්වභාවයට මේ අවට පරිසරය සංකේතවත් කරනවා. එතකොට මේ කවියා මෙතුලින් මේ පද නිර්මාණය තුලින් නිරූපණය කරන උත්සාහ ගන්නේ තමන්ගේ ආදරණීය සුරතල් දියණිය මෙලොව උපදිනකොටම මෙලොව හැරදාලා ගිය මොහොතේ මොහොත නිසා මේ පියාගේ සිතේ ඇතිවන ස්වභාවය